හරි, ඔයාට මේ විශේෂ පණිවිඩයක් ලබා දෙන්නයි මේ සම්බන්ධ වෙන්නේ. මේ පණිවිඩය විශේෂයෙන් වැදගත් වෙන්නේ ඉගෙන ගන්න දරුවෝ ඉන්න දෙමව්පියන්ට සහ මේ වගේ වීඩියෝ එකක් බලන අපේ ආදරණීය දරුවන්ට. මොකද්ද මේ විශේෂ පණිවිඩය? පුතා සහ අපේ ආදරණීය දෙමව්පියනි, මේ දවස්වල අපේ මේ ලංකාවේ තියෙන්නේ ටිකක් අර්බුදකාරී තත්ත්වයක්. දැන් විශේෂයෙන් කොරෝනා වලට පස්සේ ලංකාව සහ අනෙකුත් ලෝකයේ රටවල් මුහුණ පාන ආර්ථිකමය දුෂ්කර කාලයක් තමයි දැන් මේ අපේ මුහුණ දීගෙන යන්නේ. තෙල් අර්බුදයක් එක්ක විශාල ආර්ථික හැරහැප්පීමක් රටේ සියලුම දෙනාට මුහුණ පාන්න වෙන යුගයක තමයි අපි මේ ඉන්නේ. මේ මොන ප්‍රශ්න තිබුණත් පුතාලා නැත්තම් ඔයාලගේ ආදරණීය දරුවෝ අනිවාර්යෙන් ඉගෙනීම අත්හරින්න අවශ්‍ය නැති බව තමයි මගේ වැටහීම. සහ අපි කියන්නෙත් ඒකයි. මොකද මොන දේ මොන ප්‍රශ්න තිබුණත් මොන ගැටලු සහගතයන් තිබුණත් දරුවෙක් අධ්‍යාපනය ලබන එක එහෙම නැත්නම් මේ ඉගෙන ගැනීම කිසි වෙලාවක නවත්තන්න හොඳ නැහැ. ඔන්න ඔය මාතෘකාව ඔළුවේ තියාගෙන අපි විශේෂ වැඩසටහනක් දියත් කරන්න හිතුවා අපේ මේ ලංකාවාසී සියලුම ආදරණීය දුවා දරුවන් වෙනුවෙන්. විශේෂයෙන් 6 සිට ඕ ලෙවල් දක්වා ඉන්න අපේ ආදරණීය දරුවෝ කොට්ටාසය තමයි අපි මේ ඉලක්ක කරගෙන ඉන්නේ. මොකද්ද මේ වැඩපිළිවෙල? අපි YouTube channel එකක් හඳුන්වා දෙනවා. ඒ YouTube channel එක හරහා 6 ශ්‍රේණියේ සිට 6 7 8 9 10 11 ශ්‍රේණිය දක්වා මේ සියලුම දරුවන් සඳහා ගණිත ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවක් දිගින් දිගටම නොකඩවා සාකච්ඡා කිරීම ආරම්භ කිරීම තමයි අපි සූදානම් වෙන්නේ. 2026 අප්‍රේල් මාසයේ පළවෙනිදා ඉඳන් අපි මේ වැඩසටහන YouTube එකට අප්ලෝඩ් කරනවා. ඒ අපේ වීඩියෝස් ප්‍රශ්න පත්‍ර වේල පහෙන් අපි PDF ලබා දෙනවා. ඒ PDF පුතාලා අරගෙන ඒ ගණන් හදාගෙන ලෑස්ති වෙලා ඉන්න. ඊට පස්සේ පුතාලට පුළුවන් අපේ channel එකේ ඒ ඩිස්කෂන් එක යනවා. ඒ ඩිස්කෂන් එක බලලා පුතාලට පුළුවන් ඒකේ හරි වැරදි බලලා ගණිතය පිළිබඳ පූර්ණ දැනුමක් ලබා ගන්න. මේක සම්පූර්ණයෙන් නොමිලේ යන වැඩසටහනක්. මේක අපි දිගින් දිගටම කරනවා සතිපතා. ඒ නිසා මේ සියලුම දරුවන්ට මේක විශේෂ අවස්ථාවක් වෙනවා. තමන් ගණිත මට්ටමේ යම්කිසි දුර්වල තැනක ඉන්නවා නම්, නැත්නම් තවදුරටත් ගණන් ඉගෙන ගන්න අවශ්‍යතාවයක් සහිතව ඉන්නවා නම්, ඒ සියල්ලට මේක මනා පිටුවහලක් වෙයි කියලා අපි විශ්වාස කරනවා. එතකොට අපි ඉතාම ඉක්මනින් අපේ පළවෙනි වීඩියෝ චැනල් එකට දානවා. ඉතින් ඊට කලින් පුතාට මේ චැනල් එකේ ලින්ක් එක අපි ඔයගොල්ලන්ට ලබා දෙනවා. ඒක ලින්ක් එක ඔස්සේ මේ ලින්ක් එක ක්ලික් කරලා ඒකට සම්බන්ධ වෙන්න, ඒක ජොයින් වෙන්න. ඒක නොටිෆිකේෂන් ලබා ගන්න බෙල් අයිකන් එක ක්ලික් කරගන්න. එතකොට අපි දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතාම පිළිවෙලින් අර බොරඳ ගණන් නැතුව විභාග මට්ටමේ හොඳ ප්‍රශ්න මාලාවක් එක දිගට අපි මේකට දාලා ඒවා සාකච්ඡා කරනවා. ඉතින් ආදරණීය දෙමව්පියෝ, බුද්ධිමත් දෙමව්පියන් විදියට මේක හා සම්බන්ධ වෙන්න කියලා අපි ඔබට ආදරෙන් මතක් කරනවා. මේක තේරුම ඔබ යන මේ ගණන් පන්ති නවත්තලා එහෙම එකක් නෙමෙයි. මේකේ තේරුම තමයි ඔබ කරන වැඩ කටයුතු සඳහා අතිරේක දායකත්වය. විශේෂයෙන් අපේ පන්ති වල ඉන්න දරුවෝ වුණත් මේක අනිවාර්යෙන් බලන්න ඕන. මේක ඔවුන්ට ලබා දෙන අතිරේක පෝෂණයක් වගේ. එතකොට අනිත් ඕනෑම දරුවෙකුට මේක සම්බන්ධ වෙලා මේ වැඩ කටයුතු ඉස්සරහට අරගෙන ගිහින් තමන් දියුණු වෙන්නයි ඕන. කාලයේ ප්‍රශ්න මොනාවක්වත් බලපාන්න නැති වෙන්න අධ්‍යාපනය ඉහළට අරගෙන යන්නයි අවශ්‍ය. එහෙනම් හොඳ ලකුණු මට්ටමක් හදාගන්න. ඔයගොල්ලෝ මේ ඉස්සරහට ගිහින් හොඳට ඉගෙන ගන්න. ඉගෙන ගන්න එක තමයි වැදගත් වෙන්නේ. මේක ප්‍රධාන අරමුණ ඒකයි. ඔයා ලංකාවේ මොන මට්ටමේ දරුවෙක් වුණත් ඔයාගේ අධ්‍යාපනය ස්කිල්ස් ඔයා හදා ගන්න ඕන. ඔයගොල්ලෝ මහන්සි වෙන්න ඕන, දියුණු වෙන්න මහන්සි වෙන්න ඕන, ඉගෙන ගන්න මහන්සි වෙන්න ඕන. ඒ හින්දා මං දෙනා මේකත් එක්ක සම්බන්ධ වෙන්න. පුළුවන් නම් ඔයාලා යාළුවෝ ඉන්නවා නම් ඉගෙන ගන්න කැමති යාළුවෝ ඉන්නවා නම් මේක ලින්ක් එක ඔයාලා ෂෙයා කරන්න. ඔබට අදහස් දාන්න පුළුවන් මේකට මොකද්ද ඔබගේ අදහස් ඒවා එවන්න අපිට. අපි ඒවා බලනවා, බලලා අපි ඔයාලට ෆීඩ්බැක් කරනවා. හොඳ සියලු දේ අරගන්නවා. අපේ තියෙන යම්කිසි තව තවත් ඔබට අවශ්‍ය කරන දේවල් මාතෘකා තියෙනවා නම් ඒවා අපිට ඉදිරිපත් කරන්න. අපි ඒවා ඔබට ජටබු ඔස්සේ ලබා දීලා ඔබගේ නොහැකි තැන්, ගණිතයේ නොහැකි තැන් හැකි බවට පත් කිරීමට අපි සෑහෙන මහන්සියක් දරනවා. මේක නොමිලේ කරන්න නැවත කියනවා. ඒ හින්දා සියලු දෙනාම මේකත් එක්ක සම්බන්ධ වෙන්න. මේක සම්බන්ධ වෙලා ඔයාලගේ දයාබර, ඔයාලගේ දරුවෝ, ඔයාලගේ දරුවන්ව අධ්‍යාපනයේ ඉහළ තැනකට ගෙනියන්න මේක ඉනිමගක් කරගන්න. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා..